ජාතික පක්ෂයේ ආර්ථික ස්ථාරලා කියන තර්කය තමයි මේකෙන් ලංකාවේ අපනයන කරුවන්ට භාණ්ඩ පිටරට යවන අයට මහින්ද රාජපක්ෂ යුගයේ ඩොලරයක් වටින භාණ්ඩ යවුවාම ලැබෙන රුපියල් මිලට වඩා වැඩිපුර 54ක් ලැබෙනවා. එහෙම ලැබිලා නැහැ. තේ, රබ, පොල්, සුළු කෘෂි භෝග නිෂ්පාදනය කරන අයට මහින්ද රාජපක්ෂ යුගයේ ලැබුණ මිලවත් ලැබිලා නැහැ. ඒකට මේ රටේ ගම්බිරිස් ගොවියෝ, ගොරක නිෂ්පාදකයෝ, වෙන සුළු කෘෂි අපනයන භෝග නිෂ්පාදකයෝ, තේ නිෂ්පාදකයෝ සාක්ෂි දරනවා. අනිත් අතට එහෙම ලැබුණයි කියලා ඇති ප්‍රයෝජනයකුත් නැහැ. අපේ අපනයන වලින් වර්ෂයකට අපි ලබන්නේ ඇමරිකානු ඩොලර් බිලියන 11ක විතර ආදායම භාණ්ඩ අපනයනය කරලා ලබන්නේ. අපිට භාණ්ඩ ආනයනය කරන්න යනවා ඩොලර් බිලියන 22ක් විතර. එතකොට අපනයන වැඩි වෙන්නේ 11කට. අපනයන ආදායම ආනයන වියදම වැඩි වෙනවා 22කට. ඉතින් ඒ නිසා අපිට වඩා වැඩි වෙන්නේ වැඩි වශයෙන් අවශ්‍ය කරන්නේ මේ රුපියලේ ප්‍රශ්නේ විසඳන්න ආණ්ඩුවක් වෙනස් වුණා කියලා. එම නැත්තම් අපි පාලනයට බලයට ගත්ත කියලා අතින් අල්ලලා මේ ප්‍රශ්නේ විසඳන්න බෑ. මේක න්‍යායාත්මක හා තාක්ෂණික ප්‍රශ්නයක්. මේ ප්‍රශ්නයට විසඳුම් තියෙන්නේ දෙකයි. එකක් රට ඇතුළට ගලා එන විදේශ විනිමය ප්‍රමාණය හැකි තාක් වැඩි කරගන්න. රටින් පිටට ගලා යන විදේශ විනිමය ප්‍රමාණය හැකි තාක් අඩු කරගන්න. රටින් පිටට ගලා යන විදේශ විනිමය ප්‍රමාණය අඩු කරගෙන ඊට වඩා වැඩි වේගකින් රට ඇතුළට එන මුදල් ප්‍රමාණය වැඩි කළොත් එක වර්ෂයක් තුලදී අයවැය ලේඛනයකින් පසු මේ ඩොලරේ අගය නැවත රුපියල් 160ට ගේන්න පුළුවන් කියලා අපි රජය ලබාගත් කාල පරිච්ඡේදයේදී සඳහන් කළා. ඒ සඳහා අපිට වැඩපිළිවෙලක් තිබුණා. අපි කිව්වා මේ විදේශවල සෝජාතිකයන් විසින් රඳවා තිබෙන මුදල් සියල්ල දේශීය වශයෙන් තිබෙන මුදලුත් මේ නිල ප්‍රවාහයට ඇද ගැනීම සඳහා ලංකා ඉතිහාසයේ කිසිදු රජයක් ලබා නොදුන් ආයෝජන ප්‍රවර්ධන බදු විමුක්ති පැකේජේ යනුවෙන් ඉතා විශාල බදු දිරිගැන්වීමක් ලබා දෙන දෙවන්ත මේ කම්පණයකට හේතු වෙන බදු විමුක්තියක් ලබා දෙන්න ඕනේ මේ මුදල් රට ඇතුළට වැඩිපුර ගලා එන්න නම්. දෙක අපි කීවා රටේ ගම් මට්ටමේ බිම් මට්ටමේ නිෂ්පාදකයාට ජාත්‍යන්තර වෙළඳපොළක් ඍජුව සපයා දීලා විදේශ විනිමය අපනයන ආදායම වැඩි කර ගැනීම සඳහා අපනයන නිෂ්පාදන ගම්මාන 5000ක් අපනයන සංවර්ධන මණ්ඩලය හරහා රාජ්‍ය මැදිහත් වීමෙන් ගොඩ නැගිය යුතුයි කියලා. තුන අපි කිව්වා බැංකොක් වගේ මසානිම කළ ඇඳුම් සඳහා වෙන නිදාස් වෙළඳ කලාප තුනක් ලංකාවේ අලුතෙන් පිහිටවිය යුතුයි කියලා. හතර වෙනුව අපි කිව්වා මේ සංචාරක ඉපයුම් වලින් ලැබෙන විදේශ විනිමය වර්ධනය කර ගැනීම සඳහා සංචාරකාංශයේ ආයෝජන ප්‍රවර්ධන සඳහා බදු විමුක්ති පැකේජයක් ලබා දෙන්නේ කියලා. මේ කරුණු හතර සඳහා කැබිනට් අනුමැතිය ලබා ගන්න මම විසින් කැබිනට් පත්‍රිකාවක් සකස් කළා. මේ සඳහා විශේෂඥ කමිටු හතරක් පත් කරන්න අවසරය ඉල්ලා සිටිනවා. දැන් පුළුවන් මේ වැඩපිළිවෙල හදලා තියෙන වැඩපිළිවෙල මලික් සමරවික්‍රම අමාත්‍යවරයාට ක්‍රියාත්මක කරන්න. පොඩි ප්‍රශ්නයකට තියෙන්නේ එතුමන්ලා ක්‍රියාත්මක කළාට එතුමන්ලව ජාත්‍යන්තරව හා දේශීය වශයෙන් කිසිදු ආයෝජකයේ විශ්වසනීය භාවයේ රඳවන්නේ.